ඉතින් අතුගල ඇවිල්ලා ඉන්නේ මේ දැන් ඉන්නේ එන්ට්‍රන්ස් එක ළඟ පාරේ. පඩි පෙළ එන්නේ මේ යන්නේ පාරෙන් තමයි යන්නේ. ඉතින් පාර ලස්සනට, පාර ලස්සන ඉඳ පාරෙන් යනවා. ඉතින් ඉස්සරහින් වීව් පොයින්ට් එකක් තියෙනවා. මීටර් 150ක් විතර උඩින් නගිනකොට වංගු දෙයක් වගේ තමයි යන්න තියෙන්නේ. පඩි පෙළ එනවට වඩා මේක ඇත්තටම මරු. දැන් මීටර් 200ක් විතර ආවා. කොහොම හරි පඩි පෙළෙන් එනවට වඩා මේ පැත්තෙන් එන එක ඇත්තටම මහන්සි අඩුයි, ලස්සනයි. කැලයක් මැද්දෙන් යන්න තියෙන්නේ, ලස්සන පාරක් තියෙන්නේ. ඉතින් විව් පොයින්ට් දෙකක් වගේ අහු වෙනවා. උඩටම යන්න කලින් උඩට මං හිතන්නේ කිලෝමීටර් එකමාරක් විතර තියෙනවා. පැයක් විතර යනවා උඩට යන්න. දැන් ඌ ඉතින් දැන් උඩට යන්න ඕනේ. මෙතන තියෙනවා තව පන්සලකට යන්න තැනක්. ඒකට අපි එන ගමන් යන්. ඊට පස්සේ ඇතුගලට තියෙනවා තව මීටර් 800ක් 1000ක් විතර. මෙතනට පේනවා ඇතුගල පිළිමේ. අපි යන් ඉස්සරහට වැඩි. ඔයාලට පේනවා මෙතන පාරෙන් පේනවා පිළිමේ. යන්න තියෙන්නේ මේ පාරේ. ඒ තව පන්සලකට යන්න පාරක් තියෙනවා මෙතනින්. මෙතන අපි ඒකට යන්. මං හිතන්නේ ඒක යන්න තියෙන්නේ උඩ පැත්තෙන්. මෙතනින් යන්න පුළුවන්. මේ පාර මාර ලස්සනයි පඩි පෙළෙන් යනවට වඩා මාර කූල්. එළියේ සෑහෙන රස්නේ වෙනවට මෙතෙන්ට එච්චර රස්නයක් දැනෙන්නෙත් නෑ. කූල් එකේ යන්න පුළුවන්. අපි යන්. ඉතින් අපි තව ටිකක් ආවා. මේ හරිය ගන්න නේද? මේ හරි සෑහෙන සත්තුන්ගේ සද්ද තියෙනවා. තව එකක් තියෙනවා මෙතන තව පන්සලකට යන්න තියෙනවා ලෙන් විහාරයකට වගේ. එතනට යන පාරක් තියෙනවා. අර කලින් හම්බෙච්ච ගේට් එකේම මම හිතන්නේ පන්සලද කොහෙද? ඉබ්බාගල රජමහා විහාරේ ලෙන් විහාරයක්. එතෙන්ට යන පාර මෙතනින් තියෙනවා. ලෙන් විහාරයට යන පාර මෙතනින් තියෙනවා. ඇතුගලට යන පාර කෙලින්ම තියෙනවා. අපි එන ගමන් මේ පාර යන්. දැන් ඇතුගලට එයි. තව ටිකක් උඩට ආවා. අපි ආ පාර මේ පැත්තෙන් තියෙනවා. ඉතින් මේ පැත්තෙන් ඇවිල්ලා ඔහොම ඇවිල්ලා මේ පාරෙන් ආවේ. දැන් යන්න තියෙනවා මේ පැත්තට උඩට. තව චුට්ට දුරයි තියෙන්නේ. අපි යන්. යන පාරේ උදව් ඉන්නවා. ටිකක් පරිස්සමෙන් යන්න ඕනේ යද්දිත්, මොකද නැගට පයින්න පුළුවන් මේ පේන. රිලව් ගොඩක් ඉන්නවා පල්ලෙහා ඉඳන්ම උඩට යනකම්ම. තව චුට්ටක් තියෙනවා උඩට යන්න. අපි ටික ගිහිල්ලා හම්බෙමු. නැගලා. චුට්ටක් උඩට ආව, උඩට ආවම පේනවා තව පිළිමයක් තියෙනවා. ලක්මන් බුද්ධ ප්‍රතිමාවක්. එතෙන්ටත් යන්න හිතාගෙන ඉන්නවා. ඊට පස්සේ මෙතනින් පේනවා වැව කුරුණෑගල. තව චුට්ටයි අතුගලට තියෙන්නේ. මෙතන පෙන්වන්න ඕන ඉඳ වීඩියෝ එක ගත්තේ. මෙතනින් තමා සක්මන් බුද්ධ ප්‍රතිමාවටයි ධාතු මන්දිරයටයි යන්නේ. ඒ පාර මෙහෙම ගිහිල්ලා උඩ තමා පිළිමේ තියෙන්නේ. ඇතුගලට තව මෙතනින් චුට්ටක් යන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් පල්ලෙහා පේන විදිය තමා මේ අපි ආපු පාර. පාර නම් පේන්නේ නෑ, ගස් වැඩි. කොහොම හරි මේක උඩට යන්නත් ඕනේ. මෙතන බුද්ධ ප්‍රතිමාව තියෙන්නේ. මෙතනින් තමයි යන්න තියෙන්නේ පඩිපෙළ. පොඩ්ඩක් ඉඳගත්තා. එතන පිළිමේ ළඟම ඉස්සරහම ඉඳගත්තා. අද සෑහෙන කට්ටියත් අඩුයි. ඒක හින්දා නිදහසේ යන්න පුළුවන්. තව චුට්ටකින් ඇතුගලට ගිහිල්ලා මෙතෙන්ට ගිහිල්ලා අතන ලෙන් පන්සලට ගිහිල්ලා තමයි බහින්න හිතාගෙන ඉන්නේ. ඇතුගලට තව ඉන්න මීටර් 80ක් වගේ තියෙන්නේ. මේ පැත්ත පේනවා මාරම ලස්සන විව් එකක්. මං දන්නේ නෑ මොනවද නම් ටික නම් අර කන්දවල් වල. ඇතුගලට තව චුට්ටයි ඉතින්. මාරම ලස්සනයි. කුරුණෑගලට මාර ලස්සන වුණාට මේ උඩට ආවම මාර කූල් එකක් තියෙන්නේ. අපි යන් ඉස්සරහට වීදියේ. ඔන්න ආව ඇතුගලට. ඔන්න පේනවා බුදු ප්‍රතිමාව. ඊට පස්සේ ලස්සන විව් එකක් පේනේ කියලා අපි හිතනවා. අම්මා උඩම තියෙන තැනක් නේ කුරුණෑගල. බලමු. තව චුට්ටක් ඉස්සරහට ගිහිල්ලා ලස්සන තැනක් බලලා මොකද වෙන්නේ කියලා. ඇතුගල ඉඳන් පල්ලෙහා මේ යන පාරේ ඇතුගල ඉස්සරහා නෙමෙයි. කුරුණෑගල වැව රවුම් පේනවා. ඊට පස්සේ කඳු ටික පේනවා. ඔයාලට පේනවා මෙතන තිලකවර්ධන එක පේනවා කුරුණෑගල. ඔව් ඉතින් ඒත් අර වෙලාව අපි යන් තව චුට්ටක් ඉස්සරහට. ඉතින් ඇතුගල ආවා. ලොකු බුදු පිළිමයක් යට තමයි දැන් ඉන්නේ. ඔයාලට පේනවා ඇති කොච්චර ලොකුයිද කියලා මේක. ඉස්සරහා විව් එක බැලුවොත් මුළු පැත්තම පේන ලොකු විව් එකක් තියෙනවා. ඉන්න ඔයාලට පෙන්නන්න. ඉතින් ඇතුගල පිළිමේ එහෙම මෙතන තියෙනවා. ඔය පල්ලෙහා විව් එක බැලුවොත් මාරම ලස්සනයි. මොකද කුරුණෑගල උඩම තැන මං හිතන්නේ මෙතන. මීට වඩා උඩ තැන් තියෙනවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. මාරම ලස්සන විව් එකක් තියෙන්නේ. උඩට රස්නේ දැනෙනවත් අඩුයි. වැඩි හුළඟකුත් නෑ. ඒත් රස්නේත් දැනෙනවා අඩුයි. එතන සෑහෙන ලොකු බුදු පිළිමයක් තියෙන්නේ. අපි තාම ඉස්සරහා පැත්තේ විතර ඉන්නේ. තව අර පැත්තට යන්න තියෙනවා. ඔය බලමු ඉස්සරහට. මාර ලොකු බුදු පිළිමයක්. ඇත්තටම ලස්සනයි. මෙතන නම් මාරම ලස්සන view එකක් පේනවා. මෙතන වලාකුළක් ඇවිල්ලා මෙතන හේවණ වෙලා අපි තියෙනවා. ඒ වගේ තැන් ගොඩක තියෙනවා. කුරුණෑගල වැව පේනවා මේ හරි. මාර එකක් එන්නේ. මාරම ලස්සනයි. හයිවේ එක පේනවා මෙන්න මේ හරි. සූම් කරලා පෙන්නන්න. මීරිගම හයිවේ එක. අපි දැන් පිළිමේට පිටිපස්සට ගිහිල්ලා යන්න හදන්නේ. එච්චර වෙලා බුද්ධ පිළිමේ ඉස්සරහා හිටියේ. මේ පැත්තට වෙන්න. මගේ පිටිපස්සෙන් කුරුණෑගල ටවුන් එකේ විව් එක පේනවා. දැන් පොඩ්ඩක් පිටිපස්සට යන්න ඕනේ. පිටිපස්ස පැත්තත් මාර ලස්සනයි. අපි මේ පැත්තට. පිළිමේ පිටිපස්ස පැත්ත මේක. ඔයාලට බොන්න වතුරත් මේ හරියම තියෙනවා ගන්න තැනක්. උඩට යන ගමන් ඉන්නේ. පිළිමේ පිටිපස්සෙන් ටිකක් උඩට චුට්ටයි යන්න තියෙන්නේ. එතෙන් තමයි ගොඩක් වීඩියෝස් එහෙම අරන් තිබ්බේ ලස්සන ඒවා, වෛරල් ගිය ඒවා. උඩට ආවා තව ටිකක්. ඉතින් මං හිතන්නේ මෙතන මාර ලස්සනයි ඔක්කොටම වඩා. බුදු පිළිමේ පේනවා, වැව පේනවා, ටවුන් එක පේනවා. මේ පැත්තෙත් තියෙනවා, අතෙන්ට ගිහිල්ලා පෙන්නන්න. ඉතින් අර තැනට ආවා. මෙතන ඉඳන් මෙතෙන්ට ආවා. මෙතනත් මාර ලස්සනයි. මෙතන හයිවේ තියෙනවා. හයිවේ එක මධ්‍යම අධිවේගී මාර්ගය. ඉතින් මෙතන පේන විව් එක මෙහෙම මාර ලස්සනයි. ඉතින් මෙතන එන්න ඕනේ. අපි යන් දැන් අර පැත්තට. තව තැන් දෙකක් තියෙනවා බලන්න. එතෙන්ටත් යන්න ඕනේ. ගොඩාක් දවල් වෙන්න කලින් යන්නත් ඕනේ, නැත්තම් හරි අවුවයි අමාරුයි ටිකක්. දැන් මේ ටයිම් එක අවුලක් නෑ. උදේ වරුව හරි හවස වරුව හරි හවස වෙනවා නම් මීටත් වඩා ලස්සනයි. අපි උදේ ආවේ හවසක එන්න බලමු. ඉස්සරහට මේ පැත්ත මාර ලස්සනයි. අපි යන් ඉස්සරහට. ඉතින් අපි මෙතන බැලුවා, දැන් අර පැත්තට යන්න ඕනේ මේ පැත්තට. අපි යන් ගිහිල්ලා බලමු. තව තැන් දෙකක් තියෙනවා. ඒ දෙකත් බලලාම අපි යන්. ඉතින් අර අපි එද්දි දැක්කේ පන්සලකට යන පාරක් තියෙන අර තොරණක්.. තියෙන තැනක්. ඉතින් එතන තමයි මේ. ඒක එන්නෙත් ලෙන් විහාරයට. අපි හිතුවේ වෙන මොකක් හරි තව පන්සලක් තියෙනවා කියලා. ඇත්තටම ඒක එන්නෙත් අර ලෙන් විහාරෙටමයි. එතෙන්ටත් යන්න ඕනේ. තව චුට්ටක් පල්ලෙහාට ආවා. බුදු පිළිමේ ඉඳන් මෙතන ඉඳන් තව පොඩ්ඩක් පල්ලෙහාට ආවා මේ හරියට. මොකද මට අතන බලන්න ඕන වුණා කොහෙටද මේක යන්නේ කියලා. සැත මොකද දැන් යන්න හදන්නේ සක්මන් බුද්ධ ප්‍රතිමාව තියෙන තැනට. මීටර් 150 200ක් වගේ තමයි තියෙන්නේ. එතන නගින තැනට. පඩි පෙළේ චුට්ටක් උඩ තියෙනවා. අපි එතන ගිහිල්ලා හම්බෙමු. ඉතින් දැන් යන්න හදන්නේ මෙන්න මෙතෙන්ට. ඔය දිගේ තමයි යන්න තියෙන්නේ පඩි පෙළ. තියෙන්නේ සක්මන් බුද්ධ ප්‍රතිමාව තමයි යන්න තියෙන්නේ. මං හිතනවා එතන ලස්සන විව් එකක් ඇති කියලා. මොකද ඇතුගලට වඩා ඒක ටිකක් උසින් තියෙන්නේ. එතන ලස්සනට ඇති කියලා අපි හිතමු. කොහොමද ලස්සනයි එතන. අපි යන පාරත් ලස්සනයි, පොඩි පාරක් වුණාට මේ පේනවනේ ලස්සන. මාරම කූල් මෙතන නම්. කොහොමද සීතල? මං කිව්වේ මෙතන මාර සීතලයි. ඉතින් බලන්නකෝ මේ පිළිමේ සක්මන් පිළිමේ මේක මාරම ලස්සනයි. මේ බලන්න මේ පැත්තේ තියෙන විව් එක. ඔයාලට පේනවා ඇති. මං හිතන්නේ ඇතුගල පිළිමේ හරියටවත් පේන්නේ නැති වෙන. අතන හයිවේ එක්සිට් එකක් පේනවා. මෙතන කොහේ හයිවේ එක්සිට් එකද දන්නේ නෑ. ඉතින් ඇත්තටම මෙතන මාර විව් එකක් තියෙන්නේ මේ. ඔයාලට පේනවා ඇති විව් එක නම්. විව් එක නම් තනිකරම පිස්සුවක්. ඉතින් ඇතුගල තියෙන උසම තැනට ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. අතන පේනවා ඇතුගල සමාධි බුදු පිළිමේ. ඊට පස්සේ මෙතන පේනවා සක්මන් බුදු පිළිමේ. ඇත්තටම මාර ලස්සනයි. විව් එක තමයි මාරම ලස්සන. මේ පැත්තේ නම් මේ පැත්තම පේනවා මාරම ලස්සනයි. යන්න තියෙනවා ලෙන් විහාරයට. මෙතන ලොකු දෙයක් නෑ පෙන්නන්න තරම්. ලෙන් විහාරයට ගිහිල්ලා අපි හම්බෙමු. ඉතින් ලෙන් විහාරයටත් ආවා. මේ අපි දැන් යන් මේ ලෙනට. ඒක ලොකු ලෙනක් නෙමෙයි, පොඩි ලෙනක්. ඒක බලන්න යන්. චුට්ටි දුරයි තියෙන්නේ. මේක තමා ලෙන් විහාරේ ලෙන් චිත්‍ර තියෙන එකද කොහෙද මං හිතන්නේ. මේ පැත්තේ නම් ගස් හින්දා එච්චර විව් එකක් නෑ. ඉන්නකෝ ඇතුළ පෙන්නන්න ගිහින්. විහාර ළඟ පොඩි විව් පොයින්ට් එකක් වගේ එකක් තියෙනවා මේ. ඔන්න ඔය වගේ. ඉතින් මාර ලස්සනයි. ඉතින් ලෙන් විහාරයට ආවා. මේක තමයි ලෙන් විහාරේ. දැන් ඉන්නේ ලෙන් විහාරේ චෛත්‍යය ළඟ. මේ තියෙන ලෙන් විහාරේ චෛත්‍යය. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති ඇතුගල මෙතෙන්ට පේන විදිය. අර එතනින් පේන ඇති මේ සක්මන් පිළිම ප්‍රතිමාව පේන හැටි. ඒ දෙක මාර ලස්සනට පේනවා. මොකද ඒ දෙකටම මෙතන පේනවා. මෙතනත් පේන්න ඕනේ අනිවාර්යෙන් එතෙන්ට. අපි දැන් යන්න ඕනේ මෙන්න මෙතනින්. එතනින් පල්ලෙහාට බැහැලා අතුගල ගමනත් ඉවර කරන්න ඕනේ. තව චුට්ටි වෙලාවකින් අපි පල්ලෙහාට බහිනවා. දැන් යන්න හදන්නේ මේ අපි ඉස්සෙල්ලා උඩට එද්දි දැක්ක අර තොරණ වගේ තැනින් තමයි මෙතෙන් එන්න තියෙන්නේ. ඉතින් අපි ආවේ අනිත් පැත්තෙන්, පිටිපස්ස පැත්තෙන්. දැන් බහින්නේ ඉස්සරහා පැත්තෙන්. සෑහෙන ඈත පේනවා. කැමරා එකට පේනවා අඩු වුණාට ඈට පේනවා සෑහෙන්න. ඉතින් මෙතනින් බහැලා අපි ගිහිල්ලා යනවා. ඉතින් ව්ලොග් එක මෙතනින් ඉවර කරනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. ඊළඟට යන්න ඕන තැනක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අපි බලමු try එකක් දීලා නිවාඩුවත් එක්ක ඒ තැන් වලට යන්න. කුරුණෑගල තව කොහේ හරි යන්න තියෙනවා නම්, තවත් මේ වගේ තැන් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අපි ඊළඟ වීඩියෝ එකේදී සෙට් වෙමු.